අයිබෝන් මෙන්න මේ විදිහට ලස්සනට රසමරස නූඩ්ල්ස් එකක් හදාගන්න ඉක්මනින්ම විනාඩි 10ක් වගේ කෙටි කාලෙකින් හදාගන්න පුළුවන් ක්‍රමයක් මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් වැඩි විදිහ දන්නේ නැහැ, වැඩි දේවල් ගොඩක් ඕන වෙන්නේ නැහැ. ඉතින් මම කියන්නේ මම ගත්තේ මම ඉස්සෝ ගත්තා. ඉතින් ඉස්සෝ වෙනුවට වලට පුළුවන් චිකන් ඕනනම් පාවිච්චි කරන්න. මේ වගේ ඉස්සෝ ටිකක් නැත්තම් චිකන් ටිකක් බිත්තර තුනක් ඊට පස්සේ එළවලු කිහිපයක් මම ගත්තේ ලුණු කොළ මිටියක්, ලුණු ගෙඩියක්, සුදු ලුණු චුට්ටක්, මුරු කෑල්ලක්, ඒ වගේම බොංචි කෑරල් කිහිපයක් වගේම කැරට් අලයක් මේ වගේ තම්බලා අයින් කරගත්ත නූඩ්ල්ස් ටිකක් තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට පටන් ගන්න වැඩේ. තෙල් චුට්ටක් තියන්න තාච්චියේ, එහෙම නැත්නම් ඔය පෑන් එකක් තියෙනවා නම් පෑන් එකේ දාලා මුලින්ම ඉස්සෝ ටික ෆ්‍රයි වෙන්න දාන්න ඕන. ඉතින් ඉස්සෝ ටික මෙන්න මේ විදිහට ෆ්‍රයි වෙනකොට පුළුවන් සුදු ලුණු ටික ඉඟුරු චුට්ටක් එකතු කරගන්න. සුක්කටයක් කැමතින එකතු කරගන්න පුළුවන්, නැත්නම් ඕනේ නැහැ. ඊට පස්සේ පුළුවන් ඔයාලා කපාගත්ත එළවලු වලින් තැම්බෙන් ටිකක් වෙලා එන බොංචි කැරට් ටික එකතු කරගන්න. එකතු කරාට පස්සේ මෙන්න විදිහට බිත්තර තුන කරලා දාන්න. ඉතින් බිත්තර තුන කරලා දැම්මට පස්සේ කලවම් කරාට පස්සේ ලුණු කුඩු චුට්ටක් කැමති නම් කැලිමිරිස් කීපයක් සහ ගම්මිරි කුඩු එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ කලවම් කරාට පස්සේ පුළුවන් ඔයාලට ඉතුරු එළවලු ටික එකතු කරගන්න. එළවලු ටික එකතු කරාට පස්සේ අවසානයේදී නූඩ්ල්ස් ටික මේ වගේ තියලා උඩින් පුළුවන් ලුණු කොළ ටික දාලා එමින් සැරේ කලවම් කරගන්න. ඉතින් කලවම් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ලස්සන වගේම රසම රස නූඩ්ල්ස් එකක් එනවා. ඉතින් අනිවාර්යයෙන් මේක හදලා බලන්න. වැඩි විදිහක් කියන්නේ. ඒ වගේම රසම රසයි, කිසිම රසකාරකයක් නැතුව. අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න ගොඩක් ස්තුතියි හැමෝටම.